වතුර බෝතල් දෙකකින් වර්ක්අවුට් කරලා කිලෝ 12ක් වැඩි කරගත්තේ කොහොමද? ඔයත් බර කිලෝ 50කට වඩා අඩු කෙට්ටුම කෙට්ටු කෙල්ලෙක් හරි කොල්ලෙක් හරි නම් අද වීඩියෝ එක ඔයාට මුලින්ම මේ වීඩියෝ සේව් කරලා තියාගන්න. ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන් ගිහිල්ලා රීපෝස්ට් කරන් ගිහිල්ලා කමෙන්ට් එකක් දාලා යන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ ෆොටෝ එකයි මෙන්න මේ ෆොටෝ එකයි කම්පෙයාර් කරාට පස්සේ මෙයාගේ බොඩි එකේ තියෙන චේන්ජ් එක. ඉතින් මේකේ විශේෂත්වය තමයි අපි මෙයාගේ කලිනුත් වීඩියෝ එකක් දැම්මා කිලෝ 6 දී. අද දාන්නේ කිලෝ 12 දී. ඉතින් මෙයාගේ ගෝල් එක උනේ ළමයි මෙයාගේ ලෙග්ස් හදාගෙන ග්ලූට්ස් හදාගෙන අපර් බොඩි එකේම ලස්සන පිරිපුන් විදියට ලස්සනට පේන විදියට මෙයාට හදාගන්න තමයි මෙයාගේ ගෝල් එක උනේ. ඉතින් මෙයා රික්වෙස්ට් කරපු විදියට අපි මේ ට්‍රාන්ස්ෆෝමේෂන් බොඩි එකක් දීලා තියෙනවා. ඉතින් මෙයා ගොඩාක්ම බිසි කෙනෙක් නිසා මෙයාගේ ඩයට් එක අපි මෙන්න මේ විදිහට අපි ලස්සනට මෙයාගේ හදලා තියෙනවා. ඉතින් මෙයා හෝම් වර්ක්අවුට් කරන නිසා මෙයා සාමාන්‍යයෙන් සතියට දවස් 4ක් තමයි හෝම් වර්ක්අවුට් කරන්නේ. කිසිම ටැබ්ලට් එකක් කිසිම දේවල් බොන්න එපා, කිසිම දෙයක් ඇබ්සෝබ් වෙන්නේ නැහැ. ගොඩක් කට්ටිය කතා කරනවා අරක බොන්නද මේක බොන්නද කිය කියා. ඒවා කිසිම දෙයක් බොන්න එපා. අනිවාර්යෙන් ඔයා හොඳ ඩයට් එකක් කරන්න ඕන, වර්ක්අවුට් එකක් කරන්න ඕන, ඔයාගේ රිකවරි එක අනිවාර්යෙන් හොඳින් තියෙන්න ඕනේ. එයා වගේ නෙමෙයි දැන් ඔයාටත් පුළුවන් ඔයාත් කෙට්ටුයි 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 කිය කියා තාමත් දුක් විඳ විඳ අඩ අඩ ඉන්නේ නැතුව ඔයා ලංකාවේ හිටියත් ඔයා ලෝකේ කොහෙම හිටියත් ඔයාලා ඩයට් ප්ලෑන් එකක් වර්ක්අවුට් ෂෙඩියුල් එකක් ගන්න. ඉතින් ලොකු දෙයක් කරන්න නෑ. මගේ බයෝ එකේ තියෙන WhatsApp අංකේ ඔයා දැම්ම මැසේජ් එකක් දාන්න, දැම්ම කෝල් එකක් දාන්න. ඉතින් අපි මෙන්න මේ වගේ තවත් ලස්සන ලස්සන ට්‍රාන්ස්ෆෝමේෂන් ගොඩකින් හම්බෙමු. මම ෆිට්නස් ෆස්ට් ජිම් එකේ හෙඩ් කෝච් සචින් නිමේෂ්.